සුබ දවසක් වේවා හැම දිනාටම. අද අපි කතා කරන්න හදන්නේ Google Tools ගැන. එතකොට Google Tools කියලා කියන්නේ Google සමාගම විසින් අපේ වැඩ පහසු කරගන්න අපිට දීලා තියෙන facilities කිහිපයක්. සාමාන්‍යයෙන් අපි username password type කරලා ඉවර වෙලා අපේ Google account එකට log වුණාට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට එකෙන් මේ වගේ Gmail එකට යන shortcut එකකුයි images search කරන්න shortcut එකකුයි ඒ වගේම Google සමාගම විසින් දෙන Google Apps නැත්නම් Google Services සුයි අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. Google Apps කියන මෙන්න මේ තැනට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Google සමාගම විසින් අපිට දැනට දීලා තියෙන services. ඒ යටතේ අපි ඉස්සෙල්ලම අද කතා කරන්න හදන්නේ Google Drive කියන platform එක ගැන. එහෙමත් නැත්නම් මේ feature එක ගැන. Google Drive කියන එකෙන් අපිට දීලා තියෙන facility එක තමයි සාමාන්‍යයෙන් අපිට online අපේ මොන හරි storage මොන හරි තියෙනවා නම් ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි pen වල නැත්නම් hard වලනේ අපේ data store කරලා තියාගන්නේ. මේක මේ online data store කරලා තියාගන්න Google සමාගම විසින් අපිට හඳුන්වලා දීපු සේවාවක්. එතකොට මේකෙදි අපිට ගොඩක් වෙලාවට මේකේ තියෙන advantage එක තමයි සාමාන්‍යයෙන් අපි pen එකක් අරගෙන මොන හරි data ටිකක් දාලා ඉවර වෙලා අපි file එකක් අරගෙන යන වෙලාවකදී අපි හිතන්න දැන් එහෙම pen එක අරගෙන ගිහිල්ලා ඒ යන අතරතුරේදී pen එක damage වුණා මොන හරි වෙලා බිම වැටලා හරි නැත්නම් කැඩිලා හරි නැත්නම් ඒ communication එකට හරි අරගෙන ගියාම මේ machine එකට දාලා තියෙද්දි මොකක් හරි ප්‍රශ්නයක් වෙලා pen එකේ ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ pen එක මොන හරි වෙලා පිච්චෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම අපිට ඒ වැඩේ හදිසි වැඩක් නම් අත්‍යවශ්‍ය වැඩක් නම් අපිට ඒකේ වෙල කරගන්න බැරි වෙනවා. හැබැයි ඒකට හොඳ සොලියුෂන් එකක් තමයි අපිට ඕනම තැනක ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න පුළුවන් තැනක් තිබුණොත් Google username password ගහලා ඉවර වෙලා අපිට පුළුවන් මේ කියන විදිහට Google Drive එකට log වෙලා අපිට Google Drive එක හරහා අපිට ඒ අවශ්‍ය වැඩේ කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට අපිට default හම්බ වෙන්නේ GB 15ක් වගේ storage capacity එකක්. නමුත් අපිට ඊට වඩා වැඩිපුර storage capacity එකක් ඉල්ල ගන්න ඕන නම් අපිට buy කරන්න අවශ්‍යයි නම් ඒ කියන්නේ අපිට ඊට වඩා ටිකක් අවශ්‍යයි නම් අපිට Google සමාගමට request කරලා payment එකක් කරලා ඉවරලා අපිට තව storage එක වැඩි කරගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් මෙතනදී මේ new කියලා කියන තැන තියෙනවා. ඒ new කියන තැන right click කරාම අපිට බලා ගන්න පුළුවන් files upload කරන්න පුළුවන්, folders පිටින්ම upload කරන්න පුළුවන්, Google document, sheets, slides, forms මේ ආදී වශයෙන් වෙන වෙනම පවා අපිට upload කරන්න පුළුවන්. නමුත් මෙතන මම folder එකක් දැන්ට create කරගන්නවා. මෙන්න මේ විදිහට මේ විදිහට folder එකක් create කරගන්නවා. ඒ folder එක ඇතුළට දාගත්තාම අපිට කිසි ප්‍රශ්නයක් නැතුව මේ විදිහට කරගන්න පුළුවන්. එතකොට අපිට මේ විදිහට folder එකක් create වෙලා තියෙනවා පේනවා. සහ අපිට මේ folder එකක් delete කරන්න ඕන නම් හදපු right click කරලා remove දුන්නාම ඒ අදාළ folder එක delete වෙලා යනවා. අපිට අනවශ්‍ය folder එක delete වෙලා යනවා. සහ මේ වගේ undo කියලා option එකක් එනවා. අපිට ඒ කියන්නේ අපිට උමනා කරන එකක් නෙමෙයි නම් ඒ delete උනේ අපිට undo කරලා ඉවරලා ඒ පොඩි තප්පර ගානයි තියෙන්නේ. ඒ තප්පර ගානදී අපිට undo කරලා ඒක ඒ විදිහට ගන්න පුළුවන්. දැන් මම මේ folder එක ඇතුළට යනවා සරසවි පෙරමග කියන. මේ folder එක ඇතුළට ගිහිල්ලා මට මොකක් හරි file එකක් upload කරන්න ඕන නම් right click කරලා ඉවර වෙලා upload files දෙන්න පුළුවන්. හරිද? එහෙමත් නැත්නම් upload files, upload folder මේ විදිහට මේ කියන ඕනම එකක් දෙන්න පුළුවන්. more හරි ගිහිල්ලා ඉවරලා මේ විදිහට දෙන්න පුළුවන්. හරිද? එහෙමත් නැත්නම් අපි අපේ computer එකේ මේ විදිහට location එක අරගෙන අපිට අදාළ මොන හරි කියන්නේ දාන්න ඕනි කරන මොකක් හරි folder එකට දාන්න ඕනි folder එක මොකක් හරි තියෙන folder එකට ගිහිල්ලා එයාව drag කරගෙන ඇවිල්ලා අර අපි අලුතින් හදපු folder එකට මෙන්න මෙහෙම දැම්මහම drag කරලා drop කරාම මෙන්න මේ වගේ අපිට පෙන්නනවා මෙන්න මේ file එක මෙන්න මේ මෙච්චර වගේ මිනිත් ගානකින් upload වෙනවා. upload වුණාට පස්සේ ඒ විදිහට කරන්න ඒ කියන්නේ මේක සිස්ටම් එකක් විදිහට අප්ලෝඩ් වෙලා මේක ඇතුලේ තියෙනවායි කියලා. මම පොඩි ෆයිල් එකක් දාලා පෙන්නන්න මෙන්න මේ විදිහට අපිට මේක කියන්නේ වැරදි ෆයිල් එකක් නම් මේ වගේ අපිට එතන ක්ලෝස් කරලා ඉවරලා කැන්සල් අප්ලෝඩ් දුන්නාට පස්සේ මේක කැන්සල් වෙනවා. මම ආපහු පෙන්නන්නම් පොඩි ෆයිල් එකක් දාලා ඉවරලා එතකොට මෙන්න මේ විදිහට අපිට මේක දාන්න පුළුවන්. දැන් මේ විදිහට ඔයාලට පේනවා ඇති ඇඩ් වුණා මේ විදිහට. මගේ මේ ටෙක්ස්ට් ડોකියුමන්ට් එකක් මම දැම්මේ ඔයගලන්ට පෙන්වන්න ඕන නිසා. දැන් හිතන්න මේ ටෙක්ස්ට් ડોකියුමන්ට් එක මට යවන්න ඕනේ කියලා කාට හරි
මෙහෙම යවන්න ඕනේ නම් ඒ ටෙක්ස්ට් ડોකියුමන්ට් එක උඩ රයිට් ක්ලික් කරලා ඉවරලා share කියන ඔප්ෂන් එකක් තියෙනවා. ඒ share ඔප්ෂන් එකට ගියාට පස්සේ අපිට වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මේ විදිහට වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඒ වින්ඩෝ එකේදී අපිට පුළුවන් මොකක් හරි මෙන්න මේ වගේ මොකක් හරි එතකොට දැන් අපි මෙච්චර කාලයක් මේ වගේ ලින්ක් ෂෙයා කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මේල් ඇඩ්‍රස්. එතකොට එහෙමත් නැත්නම් අපේ මොකක් හරි මේල් ඇඩ්‍රස් එකක් ගැහුවට පස්සේ මේ වගේ අපිට මොකක් හරි තෝරලා ඉවරලා මේ අදාළ කෙනාට මැසේජ් එකකුත් ටයිප් කරලා ඉවර වෙලා අපිට පුළුවන් මේ විදිහට මේල් එක සෙන්ඩ් කරන්න. මේ විදිහට මේල් එකක් සෙන්ඩ් කරන්නත් පුළුවන්. මම මෙතනදී සෙන්ඩ් කිරීමක් කරන්නේ නැහැ. ඔයාලට පාත් එක විතරයි කියන්නේ. මේ විදිහට සෙන්ඩ් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට වෙන කොහෙට හරි WhatsApp හරි එහෙමත් නැත්නම් Messenger වගේ මොකක් හරි social media එකකට කාට හරි යාළුවෙක්ට message එකක් වගේ දාන්න ඕන නම් link එක copy කරගන්නත් පුළුවන්. ඔයාට මේ විදිහට copy link වලට ගිහිල්ලා ඉවරලා මෙහෙම link එක copy කරගන්න පුළුවන්. එතකොට ඔයාට මේ වගේ link copied කියලා option එකක් එනවා. හරිද? ඒ විදිහට යවන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ කියන විදිහට ගත්තොත් දැන් drive එකෙන් මේ කියන විදිහට ගත්තොත් එහෙම අපිට මෙන්න මේ ටික තමයි සාමාන්‍යයෙන් මේක ඇතුළේදී අපි වැඩිපුරම පාවිච්චි කරන දේවල් විදිහට තියෙන්නේ. එතකොට අපි මේ දැනට අප්ලෝඩ් කරගත්ත ඒවා මේ විදිහට පෙන්නනවා. ඔය ටික තමයි සාමාන්‍යයෙන් Google Drive සම්බන්ධයෙන් ඔයාලට පැහැදිලි කරන්න තියෙන්නේ. එහෙනම් ඔයාලට සුබ දවසක්.